මම චමුද නන්දින රාජපක්ෂ ගුණසේකර ඉගෙන ගත්තේ වීරකැටිය රාජපක්ෂ මධ්‍ය විද්‍යාලයේ. මම 2021 අපොස උසස් පෙළ විභාගයට මුහුණ දුන්නා. ABC සාමාර්ථ ලබා ගත්තා. ඒ වුණත් මට මෙරට වෛද්‍ය අධ්‍යාපනය සඳහා වෛද්‍ය විද්‍යාලයට තේරෙන්න ලකුණු කිහිපයක් මදි වුණා. ඒ නිසා මගේ වෛද්‍ය සිහිනයක් වුණා. නමුත් ප්‍රතිඵල නිකුත් වුණත් එක්කම වගේ සමාජ මාධ්‍ය ජාලාවල අපිට දැක ගන්න පුළුවන් වුණා QIB campus ආයතනය පිළිබඳ විස්තර. ඉතින් අපි QIB campus ආයතනයට පැමිණිලා ඒ විස්තර සියල්ලම දැනගත්තා. අපි විශේෂයෙන්ම ස්තුති කරන්න ඕන ශශික මහත්මයා, ඒ වගේම මේ රන්දි මිස්. එයාලා අපිට හොඳට ඒ සියලුම විස්තර කියලා දීලා ඒ සියලුම ලිපි ලේඛන කටයුතු සිදු කරන හැටි සියල්ලම විස්තර කරලා දීලා, ඒ වගේම දුරකථන ඇමතුමක් ගත්තත් ඒ වෙලාවෙම ඒක ආන්සර් කරලා ඒවට සියල්ලටම උත්තර දීලා අපේ සියලුම වැඩ කටයුතු සාර්ථක කරගන්න අපිට ගොඩාක් උදව් කරා. ඒ වගේම QIB campus ආයතනය ඉතාමත් විශිෂ්ට ආයතනයක් කියලා මට කියන්න පුළුවන්. මොකද අපිට ලැබිච්ච සේවයෙන් මේක ඔප්පු වෙනවා. ඒකේ ඉන්න ඩොක්ටර් අසේල, ඒ වගේම ඩොක්ටර් චින්තක, ඒ වැඩ කරන කාර්ය මණ්ඩලයත් හරිම අපිත් එක්ක මිත්‍රශීලීව සියල්ලම කටයුතු සිද්ධ කරා. QIB campus එක අපිට එකතු වුණාට පස්සේ ඊරෙවාන් ස්ටේට් මෙඩිකල් යුනිවර්සිටි එක ගැන අපිට දැනගන්න ලැබුණා. වෛද්‍ය අධ්‍යාපනය සඳහා ඒක ගොඩක් සුදුසුයි කියලා අපිට ඉන්ටර්නෙට් වල පවා සර්ච් කරාට පස්සේ ගොඩක් නොබෙල් ත්‍යාගලාභී මහාචාර්යවරු ඉන්නවා කියලා තිබුණා. ඒ වගේම අතිනවීන වෛද්‍ය ක්‍රම ශිල්ප පවා එම වෛද්‍ය විද්‍යාලය හරහා ලෝකයට දායාද කරලා තියෙනවා කියලා අපිට දැනගන්න ලැබුණේ. ඒ වගේම කිසිම බයක් නැතුව අපිට ඒ සියලුම කටයුතු සාර්ථක කරගන්න ඉරෙවාන් ස්ටේට් මෙඩිකල් යුනිවර්සිටි අපිට උදව් කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. මම කියන්නේ ඔයාලටත් තමන්ගේ ඉදිරි අධ්‍යාපන කටයුතු සාර්ථක කරගන්න QIB campus සමග එකතු වෙන්න කියලා. We QIB Campus makes your future dream come true. We guarantee your future.